මේ විසම්මුතිවාදී යසපාලන ආණ්ඩුව වරුන්දුවක් ලබා දීලා තිබුණා රුපියල් 50ට වී ගන්නවා. හැබැයි මේ මොහොත වෙනකොට ගොවියන්ගේ වී ගන්නේ රුපියල් 20ට සහ 22යි 50ට. ඊය අපේ ආණ්ඩුව යටතේ රුපියල් 1200ට විරුද්ධ වෙළඳපොලෙන් සහන මිලකට පොහොර මිටියක් ගන්න පුළුවන්කම තිබුණා. අද රුපියල් 3500ටවත් කොහෙවත් පොහොර මිටියක් ගන්න පුළුවන්කමක් නැහැ. පහුගිය මැතිවරණවලදී උඹරේ නියර දන්නේ නැති අයින්සක ගොවියාගේ අතේ කරගට වල දුක දන්නේ නැති ඉංග්‍රීසියෙන් හිතන ටයිකෝට් අඳින හැන්දෙන් ගාරුක් මෙන් කන අගමැතිවරේ මේ රටේ ජනතාව පත් කරගෙන තියෙන නිසා ඔහුට මේ දුක කියවන්න බෑ. අද ගොවියා ගොල්බිමෙන් පරවා හැරලා ඔබාමාගේ පිටිගුළු ගුරිල්ලන් තමයි මේ කටයුතු කරන නිසා මට අම්පාරේ ගමක තා අහිංසක ගොවියෙක් කවියක් එවලා තියෙනවා රුපියල් 50කට වී ගන්නවා කියපු එවුන් දුප්පත් අපේ කර පිට නැග උඩට ගොහින් 50 නෙමේ 25කුත් නැතුව ගිහින් බොරු කී තොපිට පුත්තල මේ හොරි හැදියන් මේ රටේ ඉඳ බැරුව මේ රටෙන් පැනලා ගිය පාතාල නායකයෝ නැවතත් මේ තමන්ගේ මැතිවරණ කාලයේදී තමන්ගේ දේශපාලන අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න නැවතත් මේ පාතාල නායකයන්ට ආරාධනාවක් අද ඉන්න මුදල් ඇමතුමාගේ එදා තියෙන දේශපාලන වැඩසටහනකදී මේ පාතාල නායකයෝ දෙපිරිසක් අතර වෙඩි හුමාරුවකින් මේ අහිංසක ජනතාව පවා ඝාතනය වුණා අන්තිමට අද පාතාලේ වැඩි වෙලා තියෙනවා වැල්ලම්පිටියේ 3 දෙනෙක් පාතාලේ 3 දෙනෙක් ඝාතනය කරලා තියෙනවා මිනුවන්ගොඩදී තවත් පාතාලේ නායකයෙක් විසින් තවත් පාතාලේ ඒ කෙනෙක්ව ඝාතනය කරලා තියෙනවා කුඩු ජාවාරම් කරුවන් නැති කරනවා කියලා අද ඒ සියල්ලක් අනිත් පැත්තට හැරිලා තියෙනවා